ගාවෙන් ජපාන දිහා බලලා මෙහෙම කිව්වා. හැබැයි ජපානෙන් ඇමරිකාව දිහා බලලා මෙහෙම කිව්වා. ඒක දිහා බලලා ලංකාවේ මෙහෙම කිව්වා. හැබැයි කවුරු මොනවා හිතුවත් කවුරු මොනවා කිව්වත් මේ තියෙන්නේ Suzuki GN125 එක. රියස්7 YouTube channel එකේ motorcycle review series එකට ඔයගොල්ලෝ මම සාදරයෙන් පිළිගන්නවා. මම ඔයගොල්ලෝගේ අලුත්ම host Don. අද අපි review කරන්නේ Suzuki GN125 එක. මේ GN125 එකේ ලංකාවේ customers ලට ඕනේ ගොඩාක් requirements meet වෙලා තියෙනවා. උස handlebars, මහත tyres, නිකල් check. මචං මේ වුණොත් කෑ ගන්නවා. මෙන්න මේ බං. කොහමද? මේ බයික් එක දැක්කම ඔකට මොනවද මතක් වෙන්නේ? අන්නහරි ඇමරිකන් චොපර්ස්. ඒත් මේ 1000cc වලට වැඩි ඇමරිකන් චොපර්ස් දිහා බලලා මොන කැහිල්ලකට Suzuki එක මේ 125cc බයික් එකක් හැදුවා. ඒකුනේ මෙන්න මෙහෙම. 1909 Michio Suzuki කම්පැනි එක පටන් ගන්නේ ලූමින් මැෂින් කම්පැනි එකක් විදිහට. එදා ඉඳන්ම Suzuki කම්පැනි එක අලුත් දෙයක් කරන්න වෙනස් දෙයක් කරන්න හදන නිසා 1952 ඒගොල්ලෝ මේ බයිසිකල් එකට එන්ජින් එකක් හයි කරලා මෝටර් ජාතින් මෝටර් සයිකල් එකක් නිෂ්පාදනය කරනවා 1952 Power Free කියලා. මේ Power Free මෝටර් සයිකල් එකේ ඒ කාලේ අනෙක් මෝටර් සයිකල් තිබ්බ නැති ඩිසයින් ෆීචර් එකක් තමයි ඩබල් ස්පොකට් ඩිසයින් එක. ඒ තාක්ෂණ නිසා එන්ජින් එකේ බලය ඇතුව වගේ මේ එන්ජින් එකේ බලය නැතුවත් මේ බයිසිකල් එක පෙඩල් කිරීමේ හැකියාව තිබ්බා. ඊට අවුරුදු දෙකකට පස්සේ 1954ම මේගොල්ලෝ හරි හමම් බයිසිකලයක් හදනවා Toledo C0 කියලා. මේ 90cc බයිකෙන් 2.2 kW බලයක් නිෂ්පාදනය කරලා ඒක 3 speed gearbox එකක් ආහා තමයි පස්සේ රෝඩ් යවන්නේ. ඉතින් මේව පටන් ගන්න Suzuki එකේ motorcycle division එකේ G series එක පටන් ගන්න 1971 GT නැත්නම් Grand Tour series එක. ඊට පස්සේ 1973 GT series එක, 1976 GS series එක, 1977 GP series ටික පටන් ගන්නවා. Suzuki එකෙන් GN series එක පටන් ගන්න 1980 GN400E කියන බයික් එකක්. දැන් GN බයික් එකේ GN එකේ හරියටම තේරුම ගන්න බැරුණාට මේ බයික් එක ඒගොල්ලෝ ඉන්ස්පයර් කරලා තියෙන්නේ සුගණන් වල ප්‍රසිද්ධ chopper E-Ride. මේ බයිකෙන් හෝස් පවර් 26.7ක උපරිම බලයක් වගේම නිව්ටන් මීටර් 29.4ක උපරිම ටෝක් එකක් නිෂ්පාදනය කරනවා. මේ එන්ජිම නිෂ්පාදනය කරන බලය ඔයගොල්ලන්ට ගියර් පහකට කඩලා 60 කිලෝමීටර් 141ක උපරිම ස්පීඩ් එකක් එන්ජොයි ගන්න පුළුවන්. මේක ආපු 11.5 ලීටර් ටැංක් එකෙන් ඔයගොල්ලන්ට කිලෝමීටර් 345ක උපරිම රේන්ජ් එකක් එන්ජොයි ගන්න පුළුවන්. Suzuki එකෙන් මේ වෙද්දි කිසිම cruiser style motorcycle එකක් produce කරලා තිබෙන්නේ නැහැ. GN400 තමයි ඇත්තටම කිව්වොත් Suzuki ලගේ ගහපු පළවෙනි cruiser එක. Western market එකට මේ 400cc පොඩි බයික් එකක් දුන්නේ ඒකේ Asian market එකකට පොඩි cc බයික් එකක් දෙන්න ඒගොල්ලෝ හිතුවා. ඉතින් GN එකේ range එකට expand කරා GN250 සහ GN125 වලට. ඉතින් 1982 ලුවන් කුලසේකර ඉපදෙනවත් එක්කම GN125 එකත් ඉපදුණා. GN400 එකේ GN125 එකේ size වෙනස් වුණාට සිල්වර්ට් එක 1.3ට කිට්ටු ප්‍රොඩක්ෂන් ටයිම් එක තුළ මේ බයික් එක වෙනස් වුණේ 0.1ක් වගේ. ඒ නිසා ඇමරිකන් chopper inspired features ටික මේ GN125 එකේ තාමත් උණු ගන්න පුළුවන්. මේ curvy elevated handlebar එක, teardrop inspired petrol tank, අංගල් 28.9ක low C8 එක වගේ features වලින් clearly ඒක පේනවා. chopper එක වගේ මේකෙත් ඉස්සරහා තියෙන්නේ 18 inch උස narrow wheel එක. පස්සේ ඊට වඩා කොට 16 inch මහත wheel එක. මේ ලස්සන හැඩ වගේම practical වැඩ කරන්න 10 liter tank එකයි පිලියන් කෙනෙක්ට නගින්න පුළුවන් bike seat එක. මේකේ තියෙන්නේ 125cc single cylinder overhead cam Suzuki twin dome combustion system එකක් තියෙන engine STD CC
කියන්නේ සුසුකි එකෙන් 1980 ගණන් වල ඉඳන් එන ඒගොල්ලෝ මේ වැඩිපුර ටෝක් එක කරන් අඩු ෆුල් සම්ෂන් එකක් දෙනවයි කියන ටෙක්නොලොජි එකක්. මේ ටිපිකල් 9.5 to 1 කම්ප්‍රෙෂන් රේෂියෝ එකකින් වාට් හෝස් පවර් 12ක උපරිම බලයක් වගේම නිව්ටන් මීටර් 8.3ක උපරිම ටෝක් එක එක්ස්පීරියන්ස් කරගන්න පුළුවන්. ඉතින් මේ එන්ජිමෙන් එන බලය වා මේ ගියර් පහෙන් හරියට මෙල්ල කරගත්තොත් ඔයාට 60 කිලෝමීටර් 100ක උපරිම ස්පීඩ් එකකට පුළුවන්. මේ ලක්ෂණ 10 ලීටර් ටැංක් එක ෆුල් ටැංක් ගහගත්තොත් 8 කිලෝමීටර් 300ක උපරිම රේන්ජ් එකක් එන්ජොයි කරන්න පුළුවන්. මොකද මේකේ ෆුල් කන්සම්ප්ෂන් එක ලීටරයට කිලෝමීටර් 30යි. මේකේ අනිත් ඇස්පෙක්ට්ස් බලුවොත් එහෙම මේකේ ඉලෙක්ට්‍රික් ස්ටාර්ට් එක සහ අනිත් අත්‍යවශ්‍ය කන්ට්‍රෝල්ස් ඔක්කොම ඔයාගේ හැන්ඩල් බාර් කන්ට්‍රෝල්ස් වල තියෙනවා. මේකේ ස්පීඩ් එක බලන ස්පීඩෝමීටර් වගේම RPM එක බලන ඕඩෝමීටර් එකකුත් එක තියෙනවා. මේ ගොඩක් ඉන්දියන් බයික් වල ඉන්නත් ජපාන් බයික් වල මේ ලයිට් අප් ගියර් ඉන්ඩිකේටර් පැනල් එකකුත් තියෙනවා. ඔගොල්ලෝ වැඩිපුර කාගෝ එහෙම කැරි කරන්න මේකේ තව ස්ටයිලිෂ් ස්ටේන්ලස් ස්ටීල් බයික් රැක් එකකුත් හයි කරලා තියෙනවා. මේවයි මේක මේ නම්බර්ස් කියලා බලන්න බෝයිස්ලා. හැබැයි මේ නම්බර්ස් බදලා බලන්න ලෙජන්ඩ්ස් GN125 එකේ ක්‍රූසර් ලුක් එක තිබ්බට ක්‍රූසර් රයිඩ් එක නම් ඇත්තම නැහැ. මොකද මේකේ ඕවරෝල් රයිඩ් ක්වොලිටි එක ක්‍රූසර් බයික් එකට වඩා ස්ට්‍රීට් බයික් එකට ළඟයි. මේකේ මේ හයි රෙවින් ලෝ එන්ඩ් ටෝක් රයිඩ් ෆීල් එක ඇත්තටම මේකේ එන්ජින් එක ෂෙයා කරන GS125 ස්ට්‍රීට් බයික් එකට ගොඩක් කිට්ටුයි. මේකේ ඉස්සරහා ෆෝක් එකේ ෂාප් ඇන්ගල් එකයි මේ බයික් එකේ කෙට්ටු ස්ට්‍රක්චර් එකයි නිසා ඕනම හයි ස්පීඩ් එකක් උනත් ටක් ගාලා හැන්ඩල් කරන්න හරවන්න පුළුවන්. GN125 එකේ ඉස්සරහා තියෙන ටෙලිස්කෝපික් සස්පෙන්ෂන් එකේ පිටිපස්සේ 5-way adjustable preloaded suspension එක නෙමෙයි පාරේ බම්ස් ඔක්කොම මගේ ඇදලා ගන්නවා. මේ බයික් එකේ පිටිපස්සේ ඩ්‍රම් බ්‍රේක් වලට ඉස්සරහා තියෙන්නේ ඩිස්ක් බ්‍රේක් එකක්. මේ සෙටප් එක ස්මෝල් බජට් බයික් එකට හොදනවානේ මේකේ බ්‍රේක්ස් ගැන ඇත්තටම කියන්න තරම් ලොකු හොඳක් නෑ. මේ ලෝ සීට් හයිට් එක සහ ඕවරෝල් ස්ට්‍රක්චර් එකම පහත නිසා මේ බයික් එක හරිම ස්ටේබල්. මේ නිසා ඔය කකුල් දෙකට බරක් දැනෙන්නේ නෑ මේක හරවද්දී රිවර්ස් කරද්දී. මොකද මේ බයික් එකේ රිවර්ස් ගියර් එකක් නැහැනේ. ඒක දැනන් හිටියේ නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒක දැනන් හිටියනම් ලයික් කරලා කමෙන්ට් එකක්. මේකේ ක්‍රූස් එක්ස්පීරියන්ස් එක දැනෙන්නේ නැති වෙන තව ෆීචර් එකක් තමයි මේකේ සීටින් පොසිෂන් එක. මේකේ ඕවරෝල් සීටින් පොසිෂන් එක ක්‍රූස් බයික් එකට වඩා ස්පෝර්ට්ස් බයික් ස්ට්‍රීට් බයික් මික්ස් එකක් වගේ. ඒ සීටින් පොසිෂන් එකේ වැරද්දක් නැති වුණාට සාමාන්‍ය උස රයිඩර් කෙනෙක්ට මේ බයික් එකේ දුර ගමන් යද්දී මේ සීටින් පොසිෂන් නිසා දනිස් දෙකට දෙන පටන් ගන්න පුළුවන්. ඒක නිසා මම රෙකමන්ඩ් කරන්නේ මේ බයික් එකේ මම වගේ පොඩ්ඩක් පස්සට වාඩි වෙන්න කියලා. එහෙම කරයි කියලා බය වෙන්න එපා. ඔයගොල්ලෝ පේනවා ඇති පිටිපස්සේ පිළියන්ට නම් ඉඩ අඩු වෙන්නේ නැහැ. ඇත්තටම මේ ස්පෙක්ස් බැලුවාමයි රයිඩින් ක්වොලිටි ඔක්කොම බැලුවම ඇත්තටම GN එකේම ලොකු වැරද්දක් කියන්න බෑ. Suzuki GN125 එකේ මේ STD-CC ටෙක්නොලොජි එක පාවිච්චි කරලා පස්සෙත් තෙල් කරන්නේ කිලෝමීටරයට ලීටර 30ක් 40ක් වගේ. ඒක කාර් ලෝකේ ලොකු ගාණක් වුණාට බයික් ලෝකයක low to mid range තමයි වැටෙන්නේ. GN125 එකේ ප්‍රොඩක්ෂන් එක Suzuki එකෙන් නවත්තලා සහ genuine parts හොයාගන්න අමාරුයි. හැබැයි ප්‍රොඩක්ෂන් නවත්තන්න කලින් Suzuki එකෙන් ලයිසන්ස් අරහා මේකේ තව Ranamoto, Hauji වගේ අනිත් කම්පැනිස් වලට GN125 ප්‍රොඩක්ෂන් කරන්න මේගොල්ලෝ අයිතිය ලබා දුන්නා. ඉතින් ඒක නිසා ඔයාලට මේකට Suzuki genuine part එකක් හොයාගන්න බැරි වුණත් මේකේ Chinese counterpart එක්ක spare parts ඔයාලට මේකට පාවිච්චි කරන්න පුළුවන්. දශක 3ක් අතර මේ බයික් එකේ ඩිසයින් එක වෙනසක් වුණ නැතිව වගේ නිසා මේකේ මේ පරණ මොඩල්ස් වල කෑලිත් ඕගොල්ලන්ට මේකේ රිපෙයාර් සහ රීප්ලේස්මන්ට් වලට ගන්න පුළුවන්. ලංකාව වටේ Suzuki සර්විස් සෙන්ටර්ස් අඩු වුණත් ඔයාට මේ බයික් එක ඔයාට විශ්වාසවන්ත පරණ ජපනීස් මොටර්සයිකල්ස් රිපෙයාර් කරන ඉන්ඩිපෙන්ඩන්ට් ගරාජ් එකකට උනත් අරන් ගිහිල්ලා ඔයාට මේක ලීසින් හදාගන්න සහ මේන්ටේන් කරගන්න පුළුවන්. කොටින්ම කියනවා ඔයාට මේ බයික් එකේ බේසික් මේන්ටෙනන්ස් ටික ගෙදරදීම ඔයාටම කරගන්න පුළුවන්. අන්නේ DIY ගතිය නිසා තමයි මේ GN125 එකේ ගොඩක් අයගේ පළවෙනි DIY කස්ටම් බයික් එකක් වෙන්නේ. මේ බයික් එකේ ෆැක්ටරි එකෙන්ම මේ පැනල් සහ ක්ලැඩින් නැතුව ලස්සන ඩිසයින් කරලා තියෙන නිසා මේ බයික් එකට ලීසින් බජට් එකකට මොඩිෆයි කරලා ගන්න පුළුවන්. මේ තියෙන තව GN125 ගැන මම අකමැති දේවල් පහක්. මේකේ හොඳ low end torque එකක් තිබ්බට rev range එක උඩ හරිය acceleration අඩුයි දෙකයි. මේ high revving single cylinder එකේ engine vibration වැඩි. මේක විශේෂයෙන්ම වට handle bar එකේ දැනෙන්න පුළුවන්. මේක මට uncomfortable නැති වුණාට මේක සමහර අයට uncomfortable feeling එකක් වෙන්න පුළුවන්. තුන මේකේ CDI සහ electrical issues නිසා බයික් එකෙන් නිතරම ස්ටොප් වෙන්න බලනවා. මේකට common හේතුවක් තමයි මේ
ලෝකොල්ටි බැටරිස් මේවට හයි කරහම මේක CDI යුනිට් එක සවුත් වෙන්න බලන්න. ඊට පස්සේ ආවකට අලුත් බැටරියක් දැම්මත් අලුත් බැටරියයි CDI යුනිට් එකයි දෙකම එන්න සවුත් වෙන්න පටන් ගන්නවා. 4. GN125 එක ජැපනීස් රිලයබල් වුණාට පොඩ්ඩක් මේන්ටෙනන්ස් වැඩි. ගොඩක් GN125 පදින අය මේ ටික් ටික් සවුන්ඩ් එකක් අහනවා. ඒ තමයි මේ එන්ජින් එකේ කෑම් චේන් ටෙන්ෂන් එක ලෝස් වෙන එක. ඒ වගේම මේක එන්ජින් ඔයිල් ලෙවල් එක නිතරම ඇගහන් ඉන්න ඕනේ. මොකද මේ GS125 ගේ GN125 එක එන්ජින් ඔයිල් අඩු වෙන එක හරිම කොමන්. මේ දේවල් ඕන බයික් එකේ කරනකොට මේන්ටෙනන්ස් දේවල් වුණාට GN125 එකේ මේ දේවල් අනිත් බයික් වලට වඩා ෆ්‍රීක්වෙන්ට්ලි මේන්ටේන් කරන්න ඕනේ. 5. මේකේ තියෙන්නේ ඉලෙක්ට්‍රික් ස්ටාර්ට් එකක් විතරයි. ඉතින් මම අර කලින් කියපු ඉලෙක්ට්‍රිකල් ඉෂුස් වගේ ආවහම බැටරි එකේම සවුත් වෙලා තිබ්බොත් මේකේ කික් එකක් නැති නිසා මේ පුෂ් ස්ටාර්ට් බයික් එක තල්ලු ස්ටාර්ට් බයික් එකක් වෙනවා. චොපර් එකක් දිහා බලාගෙන හදපු GN400 එක දිහා බලාගෙන හදපු මේ GN125 එක මෙච්චර සුවිශේෂී බයික් එකක් මේ කියලා සුසුකි එකෙන් හිතන්නේ නැපෙයි. ඒත් සුසුකි එකට ප්‍රොඩක්ෂන් නවත්තන්න තරම් විශේෂ නැති වෙච්ච මේ GN125 එක ආසියාවේ අපිට ලංකාවේ අපිට මේ GN125 එකක් හැදපු අයට හැමදාමත් සුවිශේෂී බයික් එකක්. ඉතින් ඔයාලට GN125 එක වගේම ඕනම බයික් එකක් ගන්න ඕනේ යන්න ඕනේ එකම තැන ඔබේ වාහන සීම සබෑ කරන එකම සෙවන රිය සෙවන.